ටිකක් අඩු වෙලා සිග්නල් ගැටලු ඇති. පුතේ ඊයේ කරපු Zoom lesson එකේ සහ අද මම මේ කරන Zoom lesson එකේ දෙකේම වීඩියෝ එක හෙට දවසේ ඇතුළත ඔයාලට හම්බෙයි ගොඩක් දුරට. ඒකට ඒ හරහා මේ මගේ අරිත් කොටස් ටික ආපහු අල්ලගන්න පුළුවන්. කෙසේ හෝ උපරිම උත්සාහ කරන්න මේ ඔන්ලයින් දේශනත් එක්ක සම්බන්ධ වෙන්න. මොකද අපිට ඉදිරියේදී දිගටම වගේ මේ වැඩසටහනේ යන්න වෙයි මාස ගණනාවක්. ඉතින් ඔයාලට ගෙවල් වලට වෙලා නිකන් ඉන්න බෑ. ඒ නිසා වගකීමක් තියෙනවා අපිට මේ බාරගත්ත දේ අවසන් කරන්න. ඒ නිසා හැමෝම මේ කාලේට සක්‍රියව දායක වෙයි කියලා බලාපොරොත්තු වෙනවා. හරි. රයිට්. එහෙනම් අපි අද දවසෙත් පාඩමේ ඊයේ සතියේ නැත්නම් ඊයේ නවත්තපු තැන ඉඳලා පටන් ගමු. ඔයාලට ටියුට් එකක් ළඟ තියෙනවා මේ වෙනකොට. ඒ ටියුට් එකේ පිටු අංක 8ට එන්න අපි සාකච්ඡා කරමින් හිටිය පුතේ තේරීම කියන ආර්ථික සංකල්පය ගැන. මේකට අදාළ නෝට් එකක් දෙන්න තියෙනවා. තේරීම. අපි කිව්වා choice කියලා. මොකද්ද මේ තේරීම කියලා කියන්නේ? දැන් මේ දක්වා අපි කතා කළා පුතා අවශ්‍යතා හා උවමන, ඊළඟට නිෂ්පාදන සම්පත්, ඊළඟට හිඟකම කියන සංකල්පය, ඊළඟට විකල්ප භාවිත පවතින తත්වය. දැන් අපි යනවා තේරීම කියන එකට. තේරීම කියන එක මම ඊයේත් ඔයාලට පැහැදිලි කරලා දුන්නා. මොකද්ද තේරීම කියන එකෙන් අදහස් වෙන්නේ? අපි කියනවා පුතේ තේරීම කියලා කියන්නේ කිසියම් හිඟ සම්පතක විකල්ප භාවිත කීපයක් පවතින අවස්ථාවකදී එකී විකල්ප අවස්ථා අතරින් එක විකල්පයක් තෝරා ගැනීම කියන එක තමයි තේරීම කියන සංකල්පයෙන් අදහස් වෙන්නේ. ඒ කියන්නේ කිසියම් හිඟ සම්පතක විකල්ප භාවිත කීපයක් පවතින වෙලාවක ඒ විකල්ප හැම එකක්ම අපිට ක්‍රියාත්මක කරන්න බැහැ. මොකද සම්පත් හිඟයිනේ. ඒ නිසා අපිට මේ විකල්ප අතරින් එක විකල්පයක් තෝරා ගැනීමක් කරන්න වෙනවා. ආන් ඒකට අපි කියනවා තේරීම කියලා. ඔයාලට මතක නම් මම ඔයාලට කියලා දුන්නේ අර අක්කර එකක ඉදමක විකල්ප භාවිත කීපයක් තියෙනවා. පොල් මේතන් අපි මිනිස් වගා කිරීම, ලුණු වගා කිරීම, වී වගා කිරීම. මේ කියන්නේ විකල්ප භාවිතය. මේ විකල්ප අතරින් එක විකල්පයක් අපි තෝරගන්න එක තමයි කියන්නේ තේරීම කියන්නේ. එහෙනම් තේරීමක් කරන්න වෙන්නේ ඇයි? තේරීමක් සඳහා බලපාන හේතු දෙකක් තියෙනවා. එකක් තමයි හිඟකම. අනිත් එක තමයි විකල්ප භාවිත පැවතීම. විකල්ප භාවිත. මෙන්න මේ දෙකම එකවර තියෙන වෙලාවක අපිට මුණ දෙන්න වෙන ගැටලුව තමයි පුතේ තේරීම කියන්නේ. අපි කියනවා ඕනෑම ආර්ථිකයක්, ලෝකයේ ඕනම ආර්ථිකයක් ප්‍රධාන තේරීම් තුනකට මුණ දෙනවා. අපි මේවා ඉගෙනගෙන තියෙනවා. එකක් තමයි කුමක් කොපමණ නිපදවනවාද කියන තේරීම. කුමක් කොපමණ නිපදවනවාද කියලා තෝරන්න වෙනවා. මේ එක තේරීමක්. ඊළඟ එක තමයි කෙසේ නිපදවනවාද කියන තේරීම. කෙසේ නිපදවනවාද. අනිත් එකට අපි කියනවා කා සඳහා නිපදවනවාද කියන එක. කා සඳහා නිපදවනවාද. කා සඳහා නිපදවනවාද. මේ තේරීම් තුනට අපි කියනවා මූලික ආර්ථික ප්‍රශ්න කියලා කියනවා. මේ තේරීම් තුනට කියනවා මූලික ආර්ථික ප්‍රශ්න කියලා කියනවා. මූලික ආර්ථික ප්‍රශ්න. ඒ කියන්නේ ඕනම සමාජයක් මූලික ආර්ථික ප්‍රශ්න තුනකට මුහුණ දෙන්න වෙනවා. ප්‍රධාන තේරීම් තුනකට මුහුණ දෙන්න වෙනවා. ඒකට හේතුව හැම සමාජයකම සම්පත් හිඟකමක් තියෙනවා. ඒ හිඟ සම්පත් වල විකල්ප භාවිත තියෙනවා. ඒ නිසා මේ මූලික ආර්ථික ප්‍රශ්න වලට සෑම සමාජයකටම මුහුණ දෙන්න වෙනවා. ඒකයි අපි කියන්නේ මේ හිඟකම මත මූලික ආර්ථික ප්‍රශ්න පැන නගින හින්දා අර හිඟකම කියන කොටසේදී මම කියලා දුන්නා. හිඟකම කියන්නේ කේන්ද්‍රීය ආර්ථික ප්‍රශ්නය කියලා. ඒ මූලික ආර්ථික ප්‍රශ්න වලට වඩා ප්‍රබල ප්‍රශ්නය තමයි මොකද්ද? හිඟකම. මොකද හිඟකම හින්දා තමයි මේ මූලික ආර්ථික ප්‍රශ්න සියල්ල නිර්මාණය වෙන්නේ. හරිනේ? රයිට්. එහෙනම් අපි පොඩි නෝට් එකක් දාගමු පුතේ එතන. තේරීම කියන කතන්දරේ අපි ලියාගමු පිටුවක් කාටට ඇවිල්ලා. මේම ලියන්න.
තේරීම යනු මම ටිකක් වේගෙන් කිව්වට කමක් නෑ. ඔයාගේ වීඩියෝ එක බලලා අපව ලියාගත්ත හැකි වීඩියෝ එකේදී මේක. හරි. තේරීම යනු කිසියම් හිඟ සම්පතක විකල්ප භාවිත අතරින් එක් විකල්පයක් තෝරා ගැනීමයි. එනම් හිඟ සම්පතක විකල්ප භාවිත තුලින් කිසියම් එක් විකල්පයක් ක්‍රියාත්මක කිරීමයි. හරි. පහලින් තියෙනවා මේ නෝට් එකේ බලා ගන්න. තේරීම පිළිබඳ ප්‍රශ්නයේ පැන නැගීමට සම්පත්වල හිඟකමක් පැවතීම පමණක් නොව එම හිඟ සම්පත්වල විකල්ප භාවිතයන් පැවතීමද හේතු වේ. සමාජයේ සතු සම්පත් සම්භාරයේහි හිඟකමක් පවත්නා විට හා එකී සම්පත්වල විකල්ප භාවිත ඇති විට මූලික තේරීම් තුනක් කිරීමට ඕනෑම සමාජයකට සිදුවේ. මේවා මූලික ආර්ථික ප්‍රශ්න ලෙස හැඳින්වේ. අන්න ඒකට ඉලි ගහ ගන්න. මූලික ආර්ථික ප්‍රශ්න ලෙස හැඳින්වේ කියන එකට. පැහැදිලිද? right. එතන ලියා ගන්න පුතේ ප්‍රශ්න තුන. පළවෙනි ප්‍රශ්නේ ලියන්න. කුමක් කොපමණ නිපදවිය යුතුද කියන ප්‍රශ්නය. කුමක් කොපමණ නිපදවිය යුතුද? දෙවෙනි ප්‍රශ්නේ ලියා ගන්න. කෙසේ නිපදවිය යුතුද? තුන්වෙනි ප්‍රශ්නේ ලියා ගන්න. කා සඳහා නිපදවනවාද? නැත්නම් කා සඳහා නිපදවිය යුතුද? ඔන්න ඔය කියන ප්‍රශ්න තුනට තමයි අපි කියන්නේ මූලික ආර්ථික ප්‍රශ්න නැත්නම් ආර්ථික සංවිධානයේ ගැටලු කියලා කියනවා. හරි. ඔයාට ඊළඟට දීලා තියෙනවා පුතේ මේ 2003 A level විභාගයේ අහලා තියෙන ප්‍රශ්නය. මොකක්ද එකෙන් කියන්නේ? හිඟකම යන්නෙන් අදහස් වන්නේ කුමක්ද? හිඟකමක් පවතින විට අවශ්‍යයෙන්ම තේරීමක් කළ යුත්තේ ඇයි? සාමාන්‍ය ප්‍රශ්නේ පුළුල් උත්තරයක් මම ඔයාට එතන දීලා තියෙනවා. මොකක්ද හිඟකම කියන්නේ කියලා අදහස් කරන්න කියලා අහනවා. හිඟකමක් පවතින විට අනිවාර්යයෙන්ම තේරීමක් කරන්න වෙන්නේ ඇයි කියලා තහනවා. සමාන අපි මේ ඉගෙන ගත්ත ඒවා තමයි වාගේ උසස් පෙළ විභාගයට අහලා තියෙන්නේ. ඒතර ඔයාට මම කියලා දුන්නා හිඟකම කියන්නේ මොකක්ද කියලා මුලින්ම. මොකක්ද පුතේ හිඟකම කිව්වේ අපි? අපි හිඟකම කිව්වේ සමාජයක් තුල ජීවත් වන මිනිසුන්ගේ අසීමිත උවමනාවන්ට සාපේක්ෂව එකී සමාජය තුල පවත්නා සම්පත් සම්භාරයේ සීමිත වන බව තමයි හිඟකම කිව්වේ. එහෙමත් නැත්නම් මිනිසුන්ගේ අසීමිත උවමනාවන් සපුරා ගැනීම සඳහා සමාජයේ සතු සම්පත් ප්‍රමාණය ප්‍රමාණවත් නොවන තත්වයට අපි කිව්වා හිඟකම කියලා. එතකොට හිඟකමක් පවතින වෙලාවක තේරීමක් කරන්න වෙන්නේ ඇයි කියලා අපෙන් අහනවා. එතනදී පුතා ඔය හිඟකම කියන එක නිර්වචනය කිරීමත් එක්කලා ඔයා ලියන්න මේ සාපේක්ෂ සංකල්පයකි මේ විශ්ව සාධාරණ ගැටලුවක් වේ. එමෙන්ම දිලිඳුකමින් වෙනස් වූ සංකල්පයකි. ඒ වගේම අපිට කියන්න පුළුවන් හිඟකමක් පවතින විටදී තේරීම පිළිබඳ ගැටලුවකට මුහුණ දීමට සිදුවේ කියලා. දැන් අනිවාර්යයෙන්ම තේරීමක් කරන්න වෙනවාද? අන්න හොඳ ප්‍රශ්නයක්. ඒ හිඟකමක් තියෙන හැම වෙලාවකම අනිවාර්යයෙන්ම තේරීමක් කරන්න වෙනවාද කියලා ඇහුවොත් උත්තරේ අනිවාර්යයෙන්ම තේරීමක් කරන්න වෙන්නේ නැහැ. හිඟකමක් තියෙන වෙලාවක අනිවාර්යයෙන්ම තේරීමක් කරන්න වෙන්නේ ඒ හිඟ සම්පත්වල විකල්ප භාවිතයන් තිබුණොත් විතරයි. විකල්ප භාවිතයන් නැති අවස්ථාවක හිඟ සම්පතක් වුණා අනිවාර්යෙන් තේරීමක් කරන්න වෙන්නේ නැහැ. දැන් උදාහරණයක් ඔයා හිතන්න දැනට ඉදි කරලා තියෙනවා විදුලි බලාගාරයක්. ඒක හිඟ සම්පතක්. හැබැයි විදුලි බලාගාරයේ එකම එක ප්‍රයෝජනයයි තියෙන්නේ විදුලිය නිපදවන එක විතරයි.
එතන අපිට තේරීම පිළිබඳ ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. ඒ කියන්නේ දැන් මම උත්සාහ කරේ පෙන්නන්න හිඟකමක් තියෙන වෙලාවක තේරීමක් කරන්න වෙන්නේ ඒ හිඟ සම්පත්වල විකල්ප භාවිත තියෙන අවස්ථාවලද විතරයි. ගොඩාක් දුරට විකල්ප භාවිත තියෙනවා. ඒ නිසා තමයි හිඟකමත් එක්ක තේරීම කියන ප්‍රශ්නය එකිනෙකට බැඳිලා තියෙන්නේ. නේද? හරි. එතකොට බලන්නකෝ මේකේ උත්තරේ කොහොමද දීලා තියෙන්නේ කියලා. ආර්ථික විද්‍යාවේ හිඟකම යනුවෙන් අදහස් කරන්නේ මිනිස් උවමනා සපුරා ගැනීම සඳහා සමාජයේ සතු සම්පත් සම්භාරය ප්‍රමාණවත් නොවීමයි. මේ සෑම සමාජයකටම පොදු මූලික ආර්ථික ප්‍රශ්නයකි. ඒ කියන්නේ විශ්ව සාධාරණ ප්‍රශ්නයක්. මෙම ප්‍රශ්නය පැන නගින්නේ යම් දෙන ලද අවස්ථාවක මිනිස් උවමනා අසීමිත වීමත් එකී උවමනා සපුරාගත හැකි භාණ්ඩ හා සේවා නිෂ්පාදනය කිරීමට ලබාගත හැකි සම්පත් ප්‍රමාණය සීමිත වීමත් නිසාය. ඒ කියන්නේ සාපේක්ෂ සංකල්පයක් කියන එක ඉදිරිපත් කළේ. හිඟකම යන්නේ අදහස් වන්නේ දිලිඳුකම නොවේ. දිලිඳු පුජ්‍යලයන්ට මෙන්ම ධනවත් පුජ්‍යලයන්ටද හිඟකම පොදු ප්‍රශ්නයක් වේ. හිඟකම යන්නේ ඒක අපවෙදලා තිනවා. හිඟකමක් නොමැති සමාජයක කිසිදු ආර්ථික භාණ්ඩයක් තිබිය නොහැක. කොම භාණ්ඩ අපිට අසීමිතව ලැබෙන්න ඕනේ කියන එකයි ඒ කියන්නේ. එහෙම සමාජ නැහැනේ කොහෙවත්. එවැනි සමාජයක සෑම භාණ්ඩයක්ම ශූන්‍ය මිලකදී අපරිමිතව සැපේ. ඒ කියන්නේ හිඟකමක් නැති සමාජයක සියලු භාණ්ඩ නොමිලේ අසීමිතව ලැබෙනවා. ලෝකේ එවැනි සමාජයක් කොහෙත්ම නැහැ. අර දැන් වාතයේ වර්ෂා ජලය වගේ අර ස්වභාවික සම්පත්වල අසීමිත සැපීමක් තිබුණාට හැම නිෂ්පාදනයක්ම හැම සම්පතක්ම ලෝකේ අපිට අසීමිතව සැපෙන්නේ නැහැ. ඊළඟට කියනවා කිසියම් දෙන ලද අවස්ථාවක මිනිස් අවශ්‍යතා සපුරා ගැනීමට ඇති සම්පත් ප්‍රමාණය සීමිත බැවින් එම හිඟ සම්පත් යොදා කවර අවශ්‍යතා සපුරා ගන්නේ දැයි තේරීම් කිරීමට සිදුවේ. සෑම සමාජයක්ම ප්‍රධාන තේරීම් තුනකට මුහුණ දෙයි. එනම් කුමක් කොපමණ කෙසේ කා සඳහා නිපදනවාද යන්නයි. සමාජයක් සතු සම්පත්වල ඇති ප්‍රධාන ලක්ෂණය වන්නේ ඒවා සතුව විකල්ප භාවිත පැවතීමයි. එම නිසා තේරීම පිළිබඳ ප්‍රශ්නය ඉතා වැදගත් ආකාරයෙන් නිස්පතු වේ. ඒක තමයි ඔයාගේ මාකින් එකේ තියෙන උත්තරය. ඒ කියන්නේ විකල්ප භාවිත තියෙන අවස්ථාවකදී තේරීම පිළිබඳ ගැටලුවකට මුහුණ දෙන්න වෙනවා හිඟකමක් තියෙනවා නම්. ඒක තමයි ඔය ඔප්පු කරලා අපි පෙන්නන්නේ. හරි. එහෙනම් අපි තව කොටසකට යනවා අපි ආර්ථික විද්‍යාව තේරීම පිළිබඳ විද්‍යාවක් ලෙස හැඳින්වීමට හේතුව. පිටු අංක 9ට එන්න. අපි කියනවා ආර්ථික විද්‍යාව කියන්නේ තේරීම පිළිබඳ විද්‍යාවක්. ඇයි අපි එහෙම කියන්නේ? ඒකට හේතුව තමයි පුතා අපේ ආර්ථික විද්‍යාවේ අපි බලන්නකො මේ ප්‍රශ්න තුනනේ උත්තර හොයන්නේ. මේවටනේ අපි කියන්නේ මූලික ආර්ථික ප්‍රශ්න කියලා. කුමක් කොපමණ නිපදවනවාද? කෙසේ නිපදවනවාද? කා සඳහා නිපදවනවාද? මේ ප්‍රශ්න වලට ප්‍රශස්තතම උත්තර හොයන එක තමයි අපි ආර්ථික විද්‍යාව විෂය තුල කරන්නේ. එහෙනම් අපි කරන්නේ තෝරන එක නේද කරන්නේ? කුමක් නිපදවනවාද? කොපමණ නිපදවනවාද? අපිට ඕන දේවල් නිපදවන්න බෑ. මොකද සම්පත් හිඟයි. ඒ නිසා අපි තීරණය කරන්න වෙනවා මොනවද අපි නිෂ්පාදනය කරන්නේ. ඒ වගේ කොච්චර නිෂ්පාදනය කරනවද? නේද? මොකද ඒකට හේතුව අපිට සියලු දෙනාගේම උවමනා තෘප්තිමත් කරන්න ආර්ථිකයකට හැකියාවක් නැහැ. ඒකනේ උසස් පෙළ පාස් හැමෝම කැම්පස් ගන්නෙ නේ. කැම්පස් වලට බඳව ගන්නේ කැම්පස් වල ධාරිතා මට්ටම සැලකිල්ලටගෙන. ඒකෙන් අදහස් වෙන පුතා මේ විභාගයක් තියලා ඔක්කොමලා පාස් කරලා ගෙදර නැත්තම් ෆේල් කරලා හෝ පාස් කරලා ගෙදර තියන්න එහෙම අදහසක් නෙමෙයි ආණ්ඩුවට තියෙන්නේ. ඒතර පහසුකම් දෙන්න මුදල් නැහැ. සම්පත් නැහැ. ඒකනේ දැන් වාර්ෂිකව විශ්වවිද්‍යාල වලට ගන්න ළමයි ප්‍රමාණය එන්න වැඩි වෙලා තියෙන්නේ. මොකද අලුතෙන් විශ්වවිද්‍යාල ඉදි වෙනවා. දෙවියදම් කරන ප්‍රමාණය වැඩි කරනවා. එතකොට ඒ අලුත් ළමයිට සම්බන්ධ වෙන්න පුළුවන්කමක් තියෙනවා. හැබැයි ඒ නමුත් සියලු උසස් පෙළ ලියන හැම දරුවෙකුටම විශ්වවිද්‍යාල පහසුකම් දෙන්න රජයට බෑ.
මොකද සම්පත් ප්‍රමාණය ප්‍රමාණවත් නැහැ හැමෝගෙම ඌමනා තෘප්තිමත් කරන්න. ඒකයි මේ තේරීමක් කරන්න වෙලා තියෙන්නේ. කෙසේ නිපදවනවා? අපි යොදාගන්න ශිල්ප ක්‍රමය මොකක්ද කියලා තීරණය කරන්න වෙනවා. මොකද අපිට ඇති තරමට ශ්‍රමයක් නැහැ ප්‍රාග්ධනයක් නැහැ. ඒ හින්දා අපි මොන ක්‍රමයේද යොදාගන්නේ කියන එක තීරණයක් ගන්න වෙලා තියෙනවා ආර්ථිකයේදී. ඊළඟ කාසනා නිපදවනවා. කාටද අපි මේවා බෙදා හරින්නේ? හැමෝගෙම උවමනා තෘප්තිමත් කරන්න සම්පත් ආර්ථිකයේ සතු නැහැ. ඒ හින්දා නිෂ්පාදිත දෙන්නේ කාටද? සල්ලි තියන අයටද? සල්ලි නැති අයටද? වැඩිහිටිද? ළමාද? අපිට වර්ගීකරණය කළා. උසස් කලේ තුනක් තියන අයට කැම්පස් ගන්න නේ. කාටද අපි මේ ප්‍රොඩක්ට් එක දෙන්නේ? නිෂ්පාදිත බෙදා හරින්නේ කොහොමද? එහෙම තීරණ ගන්න වෙලා තියෙන්නේ අපිට ඇති පදනට සම්පත් නැති නිසා. එහෙනම් ආන්ගේ තේරීම පිළිබඳ හදාරන විද්‍යාවක් කියලා තමයි අපි හඳුනාගන්නේ ආර්ථික විද්‍යාව. අපි උත්සාහ කරන්නේ ආර්ථික විද්‍යාවෙන් ප්‍රශස්තතම තේරීම කොහොමද කරන්න කියන එක. මේ හොඳම තේරීම කොහොමද කරන්න කියන එකට අදාළ න්‍යායන් ආදර්ශ ගොඩනගන එක තමයි අපි ආර්ථික විද්‍යාවේදී කරන්නේ. ඉතින් හොඳම තීරණයක් තමයි අපි සමාජය තුළ ගන්න උත්සාහ කරන්නේ. රයිට් බලාගන්න එතන කියලා තියෙනවා. සීමා සහිත සම්පත් සම්භාරයක් පවතින සමාජ ක්‍රමයක් තුළ ඒවා භාවිතා කොට අසීමිත උවමනා සපුරා ගැනීමට තැත් කිරීමේදී අවශ්‍යයෙන්ම හිඟකම නැමැති කේන්ද්‍රීය ප්‍රශ්නයට ඕනෑම සමාජයක් අනිවාර්යයෙන්ම මුහුණ දෙයි. සීමා සහිත සම්පත් ප්‍රමාණයකින් සියලු මිනිස් උවමනා සපුරාගත නොහැකි බැවින් එහිදී අනිවාර්යයෙන්ම උවමනා අතර තේරීමක් කිරීමට සිදුවේ. ඒ පුද්ගලයෙකුට මෙන්ම සමාජයකටද පොදු ගැටලුවකි. ආර්ථික විද්‍යාව තුළ අප අධ්‍යයනය කරන්නේ සමාජයේ තුල සිටින කුටුම්බ, නිෂ්පාදන ආයතන, රජයේ සහ වෙනත් සංවිධාන මෙලෙස විවිධ තේරීම් කරනු ලබන ආකාරයක්, ඒ තුලින් සමාජයේ සීමිත සම්පත් සම්භාරය විවිධ උවමනා සපුරා ගැනීම සඳහා උපයෝජනය කරන ආකාරයක් වේ. ආර්ථික විද්‍යාව තේරීම පිළිබඳ විද්‍යාවක් ලෙස හඳුන්වන්නේ මේ නිසාය. ඒ කියන්නේ අපි හැමෝම බලන්නේ පුතා පාරිභෝගිකයෝ බලන්නේ ප්‍රමුඛතම අවශ්‍යතා කොහොමද ඉටු කරගන්නේ. ව්‍යාපාරිකයෝ බලනවා ලාභදායීම විදිහට තමන්ගේ හිඟ සම්පත් කොහොමද ආයෝජනය කරන්නේ. ආණ්ඩුවත් බලනවා ප්‍රමුඛතම මිනිස් උවමනා සපුරන්න සම්පත් කොහොමද බෙදා හරින්නේ. සියලු ආර්ථික කාරකයන් හැම වෙලෙම හොඳම තේරීම කරන්න තමයි පෙළඹෙන්නේ. ඇයි එහෙම තෝරන්න වෙන්නේ? හිඟකම නිසා. ඉතින් අපි ආර්ථික විද්‍යාව විෂය තුල කරන්න උත්සාහ කරන්නේ මේ හොඳම තේරීම කොහොමද කරන්නේ කියන එකට අදාළ උපකරණ මල්ලක් හදලා දෙන එක තමයි ආර්ථික විද්‍යාව අපි කරන්නේ. ඒ කියන්නේ අපි බලනවා ප්‍රශස්තම තීරණය කොහොමද ගන්න. ප්‍රශස්තතම තේරීම කොහොමද අපි කරන්නේ. ඒක තමයි ආර්ථික විද්‍යාව විෂයේ අනුගුණ වෙන්නේ. right 2001 විභාගයේ කෙටි පේපර් එකේ අහන ප්‍රශ්නයක් භාණ්ඩ හා සේවා නිෂ්පාදනයේදී සෑම සමාජයක්ම තෝරා ගැනීමේ ප්‍රශ්නයකට මුහුණ දෙයි අප කියන්නේ ඇයි? උත්තර බලමු. මිනිස් අවශ්‍යතා අසීමිත නිසා, ආර්ථික ඌන සංවර්ධිත වීම නිසා, මිනිස් අවශ්‍යතාවලට සාපේක්ෂව සම්පත් හිඟවීම හා එකී සම්පත්වල විකල්ප භාවිත පැවතීම නිසා. අන්න ඒක නේද හොඳම උත්තරේ. සම්පත් හිඟවීමයි ඒ වගේ විකල්ප භාවිත තියෙන වෙලාවකයි තමයි තේරීමක් කරන්න වෙන්නේ. හරි ඒක තමයි උත්තරේ. හරි පුතේ එහෙනම් අපි එනවා අද දවසේ අපිට ඉගෙන ගන්න තියෙන වැදගත්ම ආර්ථික සංකල්පය ගැන ඉගෙන ගන්න. මේ මූලික ආර්ථික සංකල්ප කියන කොටස යටතේ අපි කතා කරන්න හදන වැදගත්ම ආර්ථික සංකල්පය තමයි හිඟකම කියලා කියන්නේ. ඔයා තාම ඉගෙන ගත්තේ නැති ආවස්තික පිරිවැය. ආවස්තික පිරිවැය කියන සංකල්පය. මොකද්ද මේ ආවස්තික පිරිවැය කියලා කියන්නේ? දැන් මේකට අපි කියනවා opportunity cost කියලා කියනවා. opportunity cost එක. opportunity cost. ආවස්තික පිරිවැය. එදා දවසෙත් මම පොඩි හැඳින්වීමක් කළා. දැන් එදා
කලින් දවසක මම මේක කළා. ඒක අහු වෙච්ච නැති දවල්වන්ටත් එක තමයි මම මේ ටියුට් එක අහම මුලින් ඉඳලා මේ කියලා දෙන්නේ. එහෙනම් කිසි කෙනෙක් මේක මගේ අරගන්න එපා. මම පිළිවෙලට කරලා දාන්නේ. දැන් මේ නිබන්ධනේ ඉවරෙච්ච ගමන් පේපර් ටික කරනවා. පේපරුත් ඉවරෙච්ච ගමන් ඊළඟ මාසේ ඔයාලට ආයෙ කතා කරලා ලොකු නිබන්ධන කට්ටල කීපයක් දෙනවා. ඒවා තමයි මම මේ කරගෙන යන්නේ. ඒ හින්දා අනිවාර්යෙන් අකණ්ඩව ඒවත් එක්ක ඉන්න වෙනවා ඔයාලට. හරිද? right. ආවස්තික පිරිවැය කියන්නේ මොකක්ද? මේක හොඳ ප්‍රශ්නයක්. හොඳ මාතෘකාවක්. දැන් මම ඉස්සෙල්ලා මේක නිර්වචනය කරනවා. සමහර විට ඔයාලට මේ නිර්වචනයෙන් එකපාරම තේරෙන්නේ නැහැ. හැබැයි ඊළඟට මම උදාහරණයක් දීලා ආයෙ නිර්වචනය කරද්දී ඔයාලට මේක ඔළුවට යනවා. ඔන්න බලන්න මම ආවස්තික පිරිවැය නිර්වචනය කරනවා මෙහෙම. හොඳට අහගන්න. අපි කියනවා පුතේ කිසියම් හිඟ සම්පතක විකල්ප භාවිත කීපයක් අතරින් එක විකල්පයක් තෝරා ගැනීමේදී ඒ වෙනුවෙන් අත්හරින ලද ඊළඟට ඇති හොඳම විකල්ප අවස්ථාවේ වටිනාකමට අපි කියනවා ආවස්තික පිරිවැය කියලා. හිඟ සම්පතක විකල්ප භාවිත කීපයක් පවතින වෙලාවක ඒ විකල්ප අතරින් එක විකල්පයක් තෝරගන්නකොට ඒ වෙනුවෙන් අනිකුත් විකල්ප අවස්ථා සියල්ල අපිට අත්හරින්න වෙනවා. අන්න එහෙම අත්හරින ලද විකල්ප අතරින් ඊළඟට තියෙන හොඳම විකල්ප අවස්ථාවේ වටිනාකමට අපි කියනවා ආවස්තික පිරිවැය කියලා. එහෙනම් මොකද්ද මේ ඊළඟට ඇති හොඳම විකල්පය කියන්නේ? දැන් මම උදාහරණයක් අනුව කියලා දෙන්නම්. දැන් ඔයා හිතන්න එක උදාහරණයක් අපි ගන්නවා මෙහෙම. ඔයාට මම දෙනවා රුපියල් ලක්ෂයක මුදලක්. මේ රුපියල් ලක්ෂයේ මුදල දීලා මේ තමයි හිඟ සම්පත. රුපියල් ලක්ෂයයි තියෙන්නේ. මේ රුපියල් ලක්ෂයේ මුදලේ විකල්ප භාවිත කීපයක් තියෙනවා. අපි හිතමු 3ක් තියෙනවා. එකක් තමයි ඔයාට පුළුවන් මේ රුපියල් ලක්ෂයේ බැංකු account එක නැත්තම් ඉතිරි කිරීමේ ගිණුමක දාන්න. ඉතුරුම් ගිණුමක දාන්න පුළුවන්. හිතන්නකො පොලි අනුපාතයේ 112ට ඉතිරි කිරීමේ ගිණුමක දාන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට පුළුවන් මේ රුපියල් ලක්ෂයේ මුදල කාට හරි ණයට දෙන්න පුළුවන්. ණයට දීම කරන්න පුළුවන්. අපි තුමු 110ක පොලිය අර්ථය. එහෙම නැත්නම් මේ රුපියල් ලක්ෂයේ මුදල තමාගේම ව්‍යාපාරයක තමාගේම ව්‍යාපාර කටයුත්තක ආයෝජනය කරන්න පුළුවන්. මේ තමයි වාට තියෙන විකල්ප තුන. අපි තුමු මේ විකල්ප තුන තමයි තියෙන්නේ මේ රුපියල් ලක්ෂ හිඟ සම්පතේ. ඔයා තීරණය කළා මේ මුදල තමන්ගෙම කියලා ව්‍යාපාරයක ආයෝජනය කරන්න. සිල්ලර කඩයක් දාන්න හිතුවා. හැබැයි ඔයා එහෙම කළේ නැත්තම් ඊළඟට හිතාගෙන හිටියේ බැංකුවේ ඉතිරි කිරීමේ ගිණුමක සල්ලි ටික දාන්න. එතකොට ඔයා තෝරාගත්ත විකල්පය වෙන්නේ මොකද්ද? තමන්ගේම ව්‍යාපාරයක මුදල් ආයෝජනය කිරීම. ඊළඟට ඇති හොඳම විකල්පය මොකද්ද? ඒ කියන්නේ ඒ කියන විකල්පය තෝරා නොගත්තා නම් ඊළඟට කරන්න හිටියේ මොකද්ද? ඉතිරි කිරීමේ ගිණුමක සල්ලි දාන එක. එහෙනම් දැන් ඔයා මේ තමන්ගේම ව්‍යාපාරයේ සල්ලි දාපු නිසා ඔයාට මේ රුපියල් ලක්ෂයේ විකල්ප අවස්ථා දෙකක් මගේ ඇරලා ගියා. එකක් තමයි ඉතිරි කිරීමේ ගිණුමට සල්ලි දාන්න තියෙන. ඒ වෙනුවෙන් අත්හරින ලද ඊළඟට ඇති හොඳම විකල්පයේ වටිනාකම තමයි ආවස්තික පිරිවැය වෙන්නේ. දැන් බලන්න මේ විකල්ප තුනක් තිබ්බා. තෝරගත්ත එක විකල්පයක්. ඒ වෙනුවෙන් අත්හැරියා විකල්ප දෙකක්. ඒ දෙක අතරිනුත් ඊළඟට ඇති හොඳම විකල්පය උනේ මේ ඉතිරි කිරීමේ ගිණුමක සල්ලි දාන එක. ඒකේ වටිනාකම වෙන්නේ අපිට ලබා ගන්න තිබ්බ පොලිය නැති වෙලා යා. එහෙනම් මේ රුපියල් 12000 තමයි ආවස්තික පිරිවැය වෙන්නේ. ඒතර ඔයාලට තේරෙන්න ඕන පුතේ මේ ආවස්තික පිරිවැය කියන එක මූල්‍යමය පිරිවැයක් නැත්තම් මුදලින් ගෙවන පිරිවැයක් නෙමෙයි. අපිට අහිමි වෙච්ච ප්‍රතිලාභයක්. ලැබෙන්න තිබ්බ දෙයක් නොලැබී යාමක් තමයි ආවස්තික පිරිවැය කියලා කියන්නේ. තේරුණාද එහෙනම්? හරි. පුතේ ලෙසන් එක කට් වුණොත් ඔයා ආයෙත් ලින්ක් එක මත ක්ලික් කරලා ඒකට සම්බන්ධ වෙන්න. හරි. අපි ආවස්තික පිරිවැය කියන එකේ නිර්වචනයක් දාමු පුතේ මෙහෙම. එතන ලියා ගන්න හැමෝම අපි ලියමු
කිසියම් හිඟ විකල්ප අවස්ථාවේ වටිනාකමයි. හොඳම විකල්ප අවස්ථාවේ වටිනාකමයි. හරි. අපි පහලින් තියෙන දේ කියව ගමු. මේ ආර්ථික පිරිවැය මූර්ත පිරිවැය යනුවෙන් හැඳින්වේ. ආවස්තික පිරිවැයට කියන නම් දෙකක් තමයි ආර්ථික පිරිවැය, මූර්ත පිරිවැය. කිසියම් භාණ්ඩයක් හෝ සේවාවක් නිෂ්පාදනය කිරීමේදී හා පරිභෝජනය කිරීමේදී ඒ සඳහා කැප කරනු ලබන සම්පත් යෙදවිය හැකි ඊළඟට ඇති හොඳම විකල්පයේ වටිනාකම ආවස්තික පිරිවැය වේ. සම්පත් හිඟවීමත් විකල්ප ප්‍රයෝජන වලින් යුක්ත වීමත් නිසා එම සම්පත් තරඟකාරී අරමුණු අතර බෙදා හැරීමේදී එක් විකල්පයක් තෝරා ගැනීමට සිදු වෙනවා. අන්න බලන්න. හිඟකමයි විකල්ප ප්‍රයෝජනයි දෙකම තියෙන හින්දා ඒ හිඟ සම්පත් වල විකල්ප අතරින් එකක් තෝරගන්නම වෙනවා. හරි. එකී තේරීමේ නැත්නම් කිසියම් තේරීමක ආවස්තික පිරිවැය යනු එම තේරීම නිසා අත්හැර දැමීමට සිදුවන, ඒ කියන්නේ කැප කරන්න සිදුවන ඊළඟ හොඳම විකල්පයේ වටිනාකමයි. දැන් මෙතන කැප කරේ විකල්ප දෙකයි. ඊළඟ හොඳම විකල්පය උනේ ඉදුමක සල්ලි දාන එක. ඒකේ වටිනාකම තමයි එතකොට ආවස්තික පිරිවැය වෙන්නේ. පැහැදිලිද පුතේ? හරි. ඊළඟ පිටුවට යන්න බලන්න. පිටු අංක 10ට එන්න. ඒකේ තියෙනවා නිදසුන් අංක 1. පුජ්‍යලේකු ළඟ රුපියල් 2000ක මුදලක් තිබුණා. ඒක තමයි හිඟ සම්පත. එම මුදල වැය කිරීම සම්බන්ධ විකල්ප භාවිත කීපයක් තියෙනවා. එකක් තමයි පොතක් මිලට ගන්න එක, අලුත් ඇඳුමක් මිලට ගන්න එක, යහළුවන් සමග විනෝද චාරිකාවක් යාම, බැංකු තැන්පත් කිරීම. දැන් ඔන්න විකල්ප අවස්ථා 4ක් තියෙනවා මේ හිඟ සම්පතේ. එතකොට මේ ආවස්තික පිරිවැය නිර්වචනය කරද්දී පැහැදිලි කරද්දී මෙන්න මෙහෙම කතාව කියන්න ඕන. බලන්න ඔයාලට පහළ නෝට් එක තේරෙනවද කියලා? මේ පුජ්‍යලයා රුපියල් 2000 මුදල ව්‍යාපාර නැත්තම් වැය කර අලුත් ඇඳුමක් මිලදී ගත්තේ සිතන්න. එයා කරේ ඇඳුම මිලට ගත් එක. එමෙන්න ඇඳුම මිලදී නොගත්තේ නම් එයා ඒක කරේ නැත්තම් ඔහු තෝරාගන්නේ විනෝද චාරිකාවේ යාම නම්. අන්න බලන්න එයා ඇඳුම ගත්තේ නැත්තම් හිතුවේ මේ සල්ලි ටික වියදම් කරලා විනෝද චාරිකාවක් යන්නේ. එම නිසා අලුත් ඇඳුමක් මිලදී ගැනීමේ ආවස්තික පිරිවැය වන්නේ මොකක්ද? විනෝද චාරිකාව ගිහිල්ලා අපිට ලබා ගන්න තිබ්බ ප්‍රයෝජන, තෘප්තිය, දැනුම, ඒ සතුට නැතිලා යනවා. ඒතර ඔයාලට පැහැදිලි වෙන්න ඕනේ මේ ආවස්තික පිරිවැය කියන එක හැම වෙලේම පුතා මුදල් නෙමෙයි. අපි කැප කරන තෘප්තිය වෙන්න පුළුවන්, නිදහස වෙන්න පුළුවන්, සතුට වෙන්න පුළුවන්, දැනුම වෙන්න පුළුවන්. ඒවත් අපේ ආවස්තික පිරිවැය කියලා අපි සලකනවා. එහෙනම් දැන් ඔයාලට මෙතන තේරෙන්න ඕනේ මේ පුජ්‍යලයා විනෝද චාරිකාව යන්නේ නැතුව ඇඳුම මිලට ගත්ත හින්දා එයාට විනෝද චාරිකාව ගිහිල්ලා ලබා ගන්න තිබ්බ සතුට, තෘප්තිය, දැනුම, ආධ්‍යාපනය නැත්තම් ඒ කියන සියලු අත්දැකීම් නැති වෙලා ගියා. ඒක තමයි එයාගේ ආවස්තික පිරිවැයට සැලකිල්ලට ගන්න ඕන. අන්න ඔයා තේරුම් ගත්ත එතකොට විකල්ප අතර එකක් තෝරගද්දී ඒ වෙනුවෙන් කැප කරන ඊළඟ හොඳම විකල්පයේ වටිනාකම තමයි අපි ආවස්තික පිරිවැය කියලා සලකා බලන්නේ. හරි. ඊළඟ දෙවෙනි උදාහරණය බලන්න පුතේ එතන තියෙන්නේ. රජයට රුපියල් මිලියන 1000ක මුදලක් ඇත. ඔන්න හිඟ සම්පතක් තියෙනවා මිලියන 1000. එම මුදල භාවිතා කර සපුරාගත හැකි විකල්ප ප්‍රයෝජන රාශියක් පහත දැක්වේ. විකල්ප භාවිතයන් කීපයක් තියෙනවා. මොනවද බලන්න? පළවෙනි විකල්පය උසස් අධ්‍යාපනයට යෙදවීම. දෙවෙනි එක නැත්නම් පළමු විකල්පයේ යුද්ධේ නවතැන්වන්නට පදිංචි කරවීම සඳහා සල්ලි යොදවන එක. දෙවෙනි එක උසස් අධ්‍යාපනයේ මුදල් යෙදවීම. තුන්වෙනි එක සෞඛ්‍ය සේවය සඳහා යෙදවීම. හතර ගුවන් පාලමක් ඉදිකිරීම. මාන රුපියල් මිලියන 1000 විකල්ප භාවිත 4ක් දීලා තියෙනවා. දැන් එයා කියනවා ඉහත විකල්ප අතරින් වඩාත්ම වැදගත්ම හා හදිසිම විකල්පයේ ලෙස අවතැන් වූවන් නැවත පදිංචි කරවීම යොදාගත් විට
යුද්ධයෙන් අවතැන් වෙච්ච මිනිස්සු නැවත පදිංචි කරන්න, පුනරුත්ථාපනය කරන්න ආණ්ඩුව මේ රුපියල් මිලියන 1000 වියදම් කරන තීරණය කළොත් එහි ආවස්තික පිරිවැය වන්නේ ඒ වෙනුවෙන් කැප කළ අනෙකුත් විකල්ප තුන අතරින් ඊළඟ හොඳම විකල්පයෙන් ලබාගත හැකිව තිබූ ප්‍රයෝජන සංඛ්‍යාවයි. ඒක අපි දන්නේ මොකක්ද ඊළඟ හොඳ විකල්පය කියලා. ඒක තීරණය කරන්න ඕනේ රජය. මෙතන මම කියලා තියෙනවා. අපි හිතමු මේ මුදල අවතැන් වූවන් පදිංචි කරන්න යොදාගත්ත නැත්තම් එයා හිතාගෙන ඉඳලා තියෙන්නේ මේ බලාගන්න. අවතැන් වූවන් පදිංචි කිරීමට එම මුදල් නොයද වේ නම් එම මුදල උසස් අධ්‍යාපනය සඳහා යෙදවීමට අදහස් කර තිබුණේ නම් එහි ආවස්තික පිරිවැය වන්නේ උසස් අධ්‍යාපනයේ දියුණු වීමේ ප්‍රයෝජන නැති වෙලා යනවා. එන උසස් අධ්‍යාපනය දියුණු කරගෙන ඒ තුලින් ලබා ගන්න තිබ්බ ප්‍රතිලාභ අහිමි වෙලා යනවා. මේ අවතැන් වූවන් නැවත පදිංචි කරවීම සඳහා මේ මුදල් භාවිතා කිරීමේ ප්‍රතිඵලයක් ලෙස. එතකොට ඔයාලට තේරෙන්න ඕන ආවස්තික පිරිවැය කියන්නේ මොකක්ද කියන එක පිළිබඳ සරල අවබෝධයක් ඔයාලට මේ වෙලාවේ ලැබෙන්න ඕන. එතකොට මූලික කාරණේ තමයි මෙතන චූටි අපහසුතාවයක් ඇති ඔයාලට එකපාරම තේරුම් ගන්න. නමුත් මේ උදාහරණ 3-4ක් මම දැන් සාකච්ඡා හරි. උතේ මේ අපි එතකොට ආවස්තික පිරිවැය ගැන හඳුනගත්තා. ආවස්තික පිරිවැය කියන්නේ මොකක්ද කියන එක තේරුම් ගත්තා. ආවස්තික පිරිවැය අපි මූර්ත සංකල්පයක් කියලා ඉගෙන ගත්තා. මූල්‍යමය නොවන සංකල්පයක් කියලා ඉගෙන ගත්තා. ඒ කියන්නේ මූල්‍ය සංකල්පයක් කියන්නේ පුතා මුදලින් කරන ගෙවීමක් කියන එක. හැබැයි ආවස්තික පිරිවැය කියන්නේ මුදලින් කරන ගෙවීමක් නෙවෙයි. අපිට අහිමි වෙන ප්‍රතිලාභ. ඒ කියන්නේ අපිට නැති වෙලා යන නැත්තම් ලැබෙන්න තිබ්බ ඒ නොලැබී ගිය ප්‍රතිලාභ. අපි කිව්ව ආවස්තික පිරිවැය කියලා. එහෙමයි අපි ආවස්තික පිරිවැය කියන සංකල්පය අධ්‍යයනය කරන්නේ. ඒතර දැන් යනවා අර හිඟකමේ ලක්ෂණ අපි 4ක් කතා කළා වගේ ආවස්තික පිරිවැයට අදාළ ප්‍රධාන ලක්ෂණ 3ක් තියෙනවා. අපි ඉස්සෙල්ලා ඒ තුන ඉගෙනගෙන ඉමු. ඊට පස්සේ බලමු මොනවද මේකේ අදහස් කියලා සාකච්ඡා කරන්නේ. මේකදී අපි කතා කරන පළවෙනිම එක තමයි ආවස්තික පිරිවැය කියන්නේ මූර්ත පිරිවැයක් කියන එක. මූර්ත පිරිවැය. ඒක පළවෙනි කාරණේ. දෙවෙනි කාරණේ තමයි ආවස්තික පිරිවැය ආත්මගත සංකල්පයක්. ආත්මගත එහෙම නැත්නම් පුජ්‍යල බද්ධ සංකල්පයක්. පුජ්‍යල බද්ධ සංකල්පයක් කියන එක. හරි. තුන්වෙනි කාරණේ තමයි ආවස්තික පිරිවැය කියන එක බාහිර පාර්ශවයන්ටද දැරීමට සිදුවන පිරිවැයක් කියන එක. දැරීමට සිදුවන පිරිවැයක් බව. මෙන්න මේ විදිහට ආවස්තික පිරිවැය අපි කාරණා 3කින් සමන්විත වෙනවා. මොකද්ද මේ මූර්ත පිරිවැය කියන එකේ අදහස? අපි සාකච්ඡා කළොත් ආවස්තික පිරිවැය කියන්නේ පුතා මූර්ත සංකල්පයක් කියන එකේ අදහස. අපි ආවස්තික පිරිවැය බාහිර පාර්ශවයන්ට මුදලින් කරන ගෙවීමක් නෙවෙයි. කිසියම් තීරණයක ආවස්තික පිරිවැය කියලා කියන්නේ ඒ තීරණය හා සම්බන්ධ මූල්‍යමය ගෙවීම පමණක් නෙවෙයි. අපිට අත්හැරුණු අපිට අහිමි වෙලා යන සියලුම ප්‍රතිලාභ අපි ඒ තීරණේ ආවස්තික පිරිවැය තුළට සැලකිලට ගන්න ඕන. දැන් උදාහරණයක් ගත්තොත් මෙහෙම. දැන් අපි හිතමු පුජ්‍යලේ රුපියල් 500ක ටිකට් පතක් අරගෙන වේදිකා නාට්‍යයක් නරඹනවා කියලා. දැන් මේ රුපියල් 500ක ටිකට් එකක් ගෙවලා වේදිකා නාට්‍යයක් නැරඹීමේ ආවස්තික පිරිවැය කියන්නේ මොකක්ද කියලා ඔයාගෙන් අහුවොත්. එතකොට අපි මේ වියදම් කරපු ටිකට් පතේ වටිනාකම විතරක් ආවස්තික පිරිවැය කියලා සැලකිලට ගත්තොත් වැරදි ඒක. දැන් ඔයා හිතලා බලන්නකෝ මේ වේදිකා නාට්‍ය නැරඹීම කියන ක්‍රියාවලියේදී අපිට දරන්න වෙන අනිත් දේවල් මොනවද අහිමි වෙච්ච? දැන් බලන්න ඒ ශාලාව ළඟට යන්න ප්‍රවාහන පිරිවැයක් දරන්න වෙනවා. ඊළඟට ඒ කාලය අපි පැය 2ද 3ද 4ද 5ද 6ද මේ වේදිකා නාට්‍ය පැවැත්වෙන කාලය තුල අපිට වෙන මොනවා හරි දෙයක් කරලා මුදල් උපයන්න තිබ්බ ඒ අවස්ථාව අපිට අහිමි වෙනවා. ඊළඟ වේදිකා නාට්‍ය නරඹන අතර කාලය තුල ආහාර පාන ගන්න යම් වියදමක් දරන්න වෙනවා. ඒ සියලුම දේවල්
අපි කියනවා මේ වේදිකා නාට්‍ය නැරඹීම කියන ක්‍රියාවලියේ ආවස්තික පිරිවෙයට ඇතුළත් විය යුතුයි. ඒ කියන්නේ මේ සියලු දේ අපිට අහිමි වෙච්ච ප්‍රතිලාභ. ලැබෙන්න තිබ්බ නොලැබී ගිය දේවල්. ඒ නිසා අපි සලකනවා ආවස්තික පිරිවෙය කියන්නේ මුදලින්ම දරපු වියදමක් නෙමෙයි. අපිට අහිමි වෙච්ච සියලුම ප්‍රතිලාභ, ඒ තීරණයට සම්බන්ධ සියලු ප්‍රතිලාභ අපි ආවස්තික පිරිවෙය කියලා සැලකිල්ලට ගන්න ඕනේ. හරි බලන්න එතන මම දීලා තියෙන කතන්දරේ මේක කියනවා ආවස්තික පිරිවෙය මූර්ත සංකල්පයකි. ඒක කියනවා පිරිවෙය නිතරම මුදලින් මිනුම් කළ හැකිද වුවද ආවස්තික පිරිවෙය මිනුම් කරන්නේ ද්‍රව්‍යමය මූර්තමය වශයෙන්. එනම් භාණ්ඩයකට හෝ සේවාවකට ගෙවන මිල ඍජු පිරිවෙය හෝ මූල්‍ය පිරිවෙය. එම භාණ්ඩයේ පරිභෝජනයේ ආවස්තික පිරිවෙය ලෙස පිළිබිඹු කළ හැකි වුවද ආවස්තික පිරිවෙයට ඇතුළත් වී යුතු ඇතැම් සංරචක ඒ තුල ඇතුළත් නොවේ. ඒකනේ මම කිව්වේ අර වේදිකා නාට්‍ය නරඹන්න රුපියල් 500ක් ගෙව්වට ඒ 500 වියදම තුල සියලුම ආවස්තික පිරිවෙය ඇතුළත් වෙන්නේ නැහැ. ඒ කියන්නේ ප්‍රවාහන ගාස්තු අර කාලයේ ආවස්තික පිරිවෙය ඒවා අපි සැලකිල්ලට ගත යුතුයි. නමුත් ඒක අර ගෙවන මුදල තුල ඇතුළත් වෙන්නේ නැහැ. එහෙනම් ආවස්තික පිරිවෙය කියන්නේ පාටු සංකල්පයක් නෙවෙයි. අර ගෙවන ලද මුදලට විතරක් සීමා වෙන්නේ නැහැ. ඒ තීරණය හා බැඳිච්ච ඒ තීරණය නිසා ජනනය වෙන සියලුම ප්‍රතිලාභ අපි ආවස්තික පිරිවෙය කියලා සලකන්න ඕන. බලන්න එතන උදාහරණයක් දීලා තියෙනවා. ඔබ රුපියල් 200කට ටිකට් පතක් මිලටගෙන වේදිකා නාට්‍යයක් බැලීමට තීරණය කළහොත් එම ටිකට් පත සඳහා ගෙවන ලද මුදල් වටිනාකමට අතිරේකව රංගහල වෙත යාමට දැරූ වියදම් නාට්‍ය නැරඹීමට ගත කළ කාලය ආදියද ආවස්තික පිරිවෙය කියලා සැලකිල්ලට ගන්න ඕන. මම ඉස්සෙල්ලා ඔයාලට පැහැදිලි කරලා කිව්වා ඒ සියල්ල වේදිකා නාට්‍ය නැරඹීම කියන ක්‍රියාවලියේ ආවස්තික පිරිවෙය වෙනවා. හරි ඊළඟට අපි යමු ආවස්තික පිරිවෙය කියන්නේ ආත්මගත සංකල්පයක්. පුජ්‍යලබද්ධ සංකල්පයක්. මොකක්ද ඒකෙන් අදහස් වෙන්නේ? අපි කියනවා පුතේ මේ ආවස්තික පිරිවෙය කියන එක පුජ්‍යලබද්ධයි කියන්නේ පුජ්‍යලයාගෙන් පුජ්‍යලයාට වෙනස් සංකල්පයක්. ඒ කියන්නේ ආවස්තික පිරිවෙය කියන එක තීරණ ගන්න පුජ්‍යලයාගේ දැනුම ආකල්ප රුචිකත්වය මත රඳා පවතින්න පුළුවන්. නේද? ඒක දැන් උදාහරණයක් ඔයාට රුපියල් 1000ක් දුන්නාම ඒ හැමෝටම හම්බෙන රුපියල් 1000 ආවස්තික පිරිවෙය සමාන නැහැ. මොකද හැමෝගෙම විකල්ප අවස්ථා සමාන වෙන්නේ නැහැ. හැමෝම තෝරගන්න අවස්ථාව සමාන වෙන්නේ නැහැ. හැමෝම කැප කරන විකල්ප සමාන වෙන්නේ නැහැ. ඒ නිසා ආවස්තික පිරිවෙය ආත්මගත පුජ්‍යලබද්ධ සංකල්පයක් වෙනවා. right ඒක ඔයාගේ මේ ටියුට් එකේ දීලා නැහැ එතන ඉස්තන. ඒක ඔයා ලියා ගන්න. ඔයාට පුළුවන් පුතේ ඔතන පිටු අංක 10 කියලා දාලා ඊතලයක් දාලා ලියා ගන්න cover page එක බලන්න කියලා. ඒකේ ඇතුල් පිටුවේ ඔයා අංක දාලා 10 වෙනි පිටුවෙන් කියලා දාලා මෙතන ලියා ගන්න පොඩිවට. ඒ කාරණා දෙක දීලා නැහැ ඇත්තටම. මේ දෙක අපි ලියන්න ඕනේ වුණාට. එතන ලියන්න පුතේ දෙවෙනි සංකල්පය ඕනනම් එතන මාතෘකාවක් විදිහට දීවට කමන්නේ. ආවස්තික පිරිවෙයේදී සැලකිලි ගත යුතු කරුණු. ආවස්තික පිරිවෙයේදී සැලකිල්ලට ගත යුතු කරුණු කියලා ලියලා මේ දෙක ලියා ගන්න ඕනත. පළවෙනි එක විතරක් ලියන්න. මෙහෙම ලියමු. ආවස්තික පිරිවෙය යන්න ආත්මගත සංකල්පයක් බව. ආවස්තික පිරිවෙය යන්න ආත්මගත සංකල්පයක් බව. අන්න එතන පොඩි වාක්‍යයක් ලියමින් ඉස්සල්ලා මෙහෙම අපි ලියමු. මින් අදහස් වන්නේ කිසියම් තීරණයක ආවස්තික පිරිවෙය එම තීරණයේ ගනු ලබන පුද්ගලයා මත වෙනස් වන බවයි.
එනම් ආවස්තික පිරිවැය යන්න පුද්ගල බද්ධ සංකල්පයක් වන බවයි. තීරණ ගන්නා පුද්ගලයාගේ දැනුම, කුසලතා, අධ්‍යක්ී මත ආවස්තික පිරිවැයද වෙනස් වේ. හරි. ඒ දෙවෙනි කාරණය. තුන්වෙනි එක ලියා ගන්න පුතේ. තුන්වෙනි ලක්ෂණය ආවස්තික පිරිවැය බාහිර පාර්ශවයන්ටද දැරීමට සිදුවන පිරිවැයක් බව. හරි, ඒ ගැන අපි පොඩි උදාහරණයක් කරගෙන සාකච්ඡා කරමු. දැන් කිසියම් තීරණයක ආවස්තික පිරිවැය කියන එක ඒ තීරණ ගන්න පුද්ගලයාට විතරක් සීමා වෙන්නේ නැහැ. ඒ තීරණයේ ආවස්තික පිරිවැය බාහිර පාර්ශවයන්ටත් විහිදලා යන අවස්ථා තියෙනවා. දැන් අපි හිතමු මෙන්න මේ වගේ පරිභෝජන ක්‍රියාවලියක්. කිසියම් පුද්ගලයෙක් රුපියල් 2000ක මුදලක් වියදම් කරලා අපි හිතමු මත්පැන් පානය කරනවා. එතකොට මේ පුද්ගලයා මත්පැන් පානය කිරීම කියන ක්‍රියාවලියේ ආවස්තික පිරිවැය වෙන්නේ මේ රුපියල් 2000 වියදම් කරලා ඒකේ විකල්ප භාවිතවල බිහිවන පිරිවැය විතරක් නෙමෙයි. මේ පුද්ගලයා අපි හිතමු මත්පැන් පානය කළා ගෙදර යද්දී අසල්වාසී නිවාසයකට හිරිහැරයක් කරනවා, ගලකින් ගහනවා ජනේලෙට. මේ ගෙදර මිනිස්සයාට රුපියල් 800ක වියදමක් දරන්න වෙනවා කියලා හිතන්නකො ජනේලෙට වීදුරිය දාගන්න. දැන් මේ පුද්ගලයා මේ A කියන පුද්ගලයා රුපියල් 800ක වියදමක් දැරුවේ ඇත්තටම මේ අපි හිතමු මේ B කියන කෙනා මත්පැන් පානය කරපු ක්‍රියාවලියේ ප්‍රතිඵලයක් විදියට. ඒතකොට මෙයා රුපියල් 2000ක් දැරුවා, එයා තමයි පාරිභෝගිකයා. එයා තමයි ප්‍රධාන පාර්ශවය. එයා ඒ කරපු ක්‍රියාවලියේ අතිරේක ප්‍රතිඵලයක් විදියට මේ තෙවන පාර්ශවය, තුන්වෙනි පාර්ශවය, බාහිර පාර්ශවය රුපියල් 800ක වියදමක් දරනවා. එතකොට මේ මත්පැන් පානය කිරීම කියන ක්‍රියාවලියේ ආවස්තික පිරිවැය තුල මේ රුපියල් 2000 විතරක් නෙමෙයි බාහිර පාර්ශවයන් දරන පිරිවැයක් ඇතුළත් කළ යුතුයි කියන එක තමයි මේ සංකල්පයෙන් අදහස් වෙන්නේ. ඒ කියන්නේ ආවස්තික පිරිවැය කියලා ගන්න ඕන ඒ ප්‍රධාන පාර්ශවයේ දරන ලද පිරිවැය විතරක් නෙවෙයි. ඒ තීරණයේ ප්‍රතිඵලයක් ලෙස බාහිර පාර්ශවයන් පිරිවැයක් දරන ලද්දේ නම් ඒ පිරිවැය අර ආවස්තික පිරිවැයේ කොටසක් විදියට සැලකිලිට ගන්න ඕන. ඒකයි එකකින් අදහස් වෙන්නේ. ඒක තවදුරටත් තේරුම් නැත්නම් තවත් උදාහරණයක් ගත්තොත් අපි හිතමු ඇඟලුම් ආයතනයක් තියෙනවා. ඇඟලුම් කර්මාන්ත ශාලාවක් තියෙනවා. මේ ඇඟලුම් කර්මාන්ත ශාලාවට කමිසයක් නිෂ්පාදනය කිරීම සඳහා අපි හිතමු රුපියල් 1000ක පිරිවැයක් දරන්න වෙනවා ඒක කමිසයක් නිෂ්පාදනය කරන්න. ඒක තමයි මේ ඇඟලුම් කර්මාන්ත ශාලාව කියන නිෂ්පාදකයා දරන ඍජු පිරිවැය. හැබැයි මේ කමිස නිෂ්පාදන ක්‍රියාවලියෙන් පිටවන අපද්‍රව්‍ය බාහිර පරිසරයට මුදා හැරීම නිසා සමාජයේ විශාල පිරිසකට ලෙඩ රෝග හැදෙනවා කියලා හිතන්න. ඒ මිනිස්සුන්ට බෙහෙත් ගන්න වියදම් කරන්න වෙනවා. අපි ආසන්න වශයෙන් හැදුවොත් බාහිර පාර්ශවයන් දරන පිරිවැය එක කමිසයක් වෙනුවෙන් රුපියල් 200ක වියදමක් විතර බෙදලා ගිහිල්ලා දාලා තියෙනවා. ඒතර මම මේ එක කමිසයකට අදාළව හොයන්නේ. එතකොට තීරණ ගත්ත පාර්ශවයේ රුපියල් 1000ක වියදමක් දාලා කමිසය නිපදවන්න. ඒ ක්‍රියාවලියේ ප්‍රතිඵලයක් විදිහට අවශේෂ බාහිර පාර්ශවය, තුන්වෙනි පාර්ශවය රුපියල් 200ක පිරිවැයක් දානවා. එතකොට මේ ක්‍රියාවලියේ
ප්‍රතිඵලයක් විදිහට මේ බාහිර පාර්ශවයන්ට අතිරේක පිරිවැයක් දරන්න ඕනේ. ඒ නිසා අපි කියනවා මේ කමිස නිෂ්පාදන ක්‍රියාවලියේ බාහිර පිරිවැය විදිහට බාහිරතාවයක් විදිහට රුපියල් 200ක පිරිවැයක් දරන්න වෙලා. ඒතර ආවස්තික පිරිවැය කියන එක හොයද්දී මේ 1000 විතරක් අරගෙන හරියන්නේ අර බාහිර පාර්ශවයන් දරපු පිරිවැය ඒකේ කොටසක් විදිහට සැලකිල්ලට ගත යුතුයි කියන එක තමයි මේ තුන්වෙනි සංකල්පයෙන් අදහස් වෙන්නේ. මම හිතනවා ඒක මනාව දැන් පැහැදිලි වෙන්නේ ඇති. එතකොට දැන් අපි සාකච්ඡාවේ ඒක ලියා ගන්න ඕන. ඒ යටතේ ලියන්න පුතේ තුන්වෙනි කාරණේ අපිට ලියන්න. මින් අදහස් වන්නේ කිසියම් කාර්යයක ආවස්තික පිරිවැය ලෙස ඊට සම්බන්ධ ප්‍රධාන පාර්ශවයේ විසින් දරණ පිරිවැය පමණක් නොව එම ක්‍රියාවේ ප්‍රතිඵලයක් ලෙස බාහිර පාර්ශවයන් දරන පිරිවැයද ආවස්තික පිරිවැයේ කොටසක් ලෙස සැලකිල්ලට ගත යුතු බවයි. අන්න එතන උදාහරණයක් කියන්න පුතා මෙහෙම. උදාහරණ කිසියම් පුජ්‍යලේ මත්පැන් පානය කිරීම සඳහා රුපියල් 2000ක පිරිවැයක් දරන අතර ඔහුගේ එම ක්‍රියාවේ ප්‍රතිඵලයක් ලෙස අසල්වැසියෙකුට වන හානිය රුපියල් 800 නම් මත්පැන් පානය කිරීමේ ආවස්තික පිරිවැය තුළට එකී බාහිර පිරිවැයද ඇතුළත් කළ යුතුයි. අන්නන්න පුළුවන් ඔයාගේ පාඩම. ඒ වගේම ඔයාට මම පේපර් කට්ටල දෙකක් දීලා තියෙනවා. ඒකෙන් පළවෙනි පේපර් එක අංක 1 කියන පේපර් එක ඊළඟ සතියේ බ්‍රහස්පතින්දා Zoom lesson එකට සම්බන්ධ වෙනකොට හැමෝම කරගෙන ළඟ තියාගෙන ඉන්න. පළවෙනි පේපර් එක බ්‍රහස්පතින්දා 3ට ඔයා ළඟ තියාගෙන ඉන්න ඕන. හරි 3ට නෙමෙයි 2ට ඔයා ළඟ 3ට දාලා තියෙන. තුන්වෙනි 3ට අනිවාර්යෙන් බ්‍රහස්පතින්දා 3ට ඒ පේපර් එක කරගෙන ඉන්න ඕන. හරි. බලා ගන්න අවසාන මාතෘකාව ආවස්තික පිරිවැය ශූන්‍ය විය හැකි අවස්ථා. උතේ හරියටම ආවස්තික පිරිවැය ශූන්‍ය වෙන අවස්ථා 3යි තියෙන්නේ. දැන් ආවස්තික පිරිවැයක් ඇති වෙන්නේ ඇයි කියලා බලන්නකො. දැන් මාන මෙන්න මේ කතාව සම්පත් වල තියෙන ලක්ෂණ දෙකක් තියෙනවා. එකක් හිඟකම අනිත් එක විකල්ප භාවිත. මේ ලක්ෂණ දෙක තියෙන හින්දා
අපිට මූණ දෙන්න වෙනවා ගැටලුවක්. ඒකට අපි කියනවා තේරීම කියලා. තේරීම. හරිද? ඒ තේරීමේ ප්‍රතිඵලයක් විදිහට අපිට අත්හැරීමක් කරන්න වෙනවනේ, කැප කරන්න වෙනවා. ඒ තුලින් ආවස්තික පිරිවැයක් විහිදෙනවා. දැන් ඔයාට තේරෙන්න ඕන පුතා මේ ආවස්තික පිරිවැයයි තේරීමයි හිඟකමයි අතර සම්බන්ධයක් පැහැදිලිවම තියෙනවා. එතකොට මේ ආවස්තික පිරිවැය ඇති වෙන්න බලපාන්නේ තේරීම නම් තේරීමක් කරන්න වෙන්නේ මේ හේතු දෙක නිසානේ. එහෙනම් ආවස්තික පිරිවැය ඇති වෙන්න බලපාන ප්‍රධානම හේතු දෙකක් මෙතන තියෙනවා. එකක් හිඟකම, අනිත් එක විකල්ප භාවිත පැවතීම. එහෙනම් ආවස්තික පිරිවැය ශූන්‍ය වෙන්න පුළුවන් මේ දෙක නොමැති අවස්ථාවල. එන ආවස්තික පිරිවැය ශූන්‍ය වෙන ප්‍රධාන අවස්ථා තුනෙන් එකක් තමයි හිඟකමක් දක්නට නොමැති අවස්ථාවල. ඒ වගේ අවස්ථාවට උදාහරණ තමයි හිරු එළිය, වාතයේ, වර්ෂා ජලයේ වගේ ආර්ථික නොවන සම්පත් අපිට අසීමිතව ලැබෙනවා. ඒ නිසා ඒවායේ හිඟකමක් නැහැ. ඒ නිසා එවැනි සම්පත් භාවිතයේදී ආවස්තික පිරිවැයක් ඇති වෙන්නේ නැහැ. එහෙනම් අපි ඒවට කියනවා නොමිල භාණ්ඩ, නොමිල සම්පත්, ආර්ථික නොවන භාණ්ඩ, ආර්ථික නොවන සම්පත්. අන්න භාවිතයේදී ආවස්තික පිරිවැයක් නැහැ. ඊළඟ දෙවෙනි අවස්ථාව තමයි විකල්ප භාවිත නොමැති අවස්ථාව. ඒ කියන්නේ පුතේ කිසියම් එක ප්‍රයෝජනයක් විතරයි නම් තියෙන්නේ. කිසියම් සම්පතක එතනදිත් අපිට තේරීමක් කරන්න වෙන්නේ නැහැ. එක භාවිතයෙන්දී දැන් උදාහරණයක් දැනට ඉදිකර ඇති විදුලි බලාගාරයක විදුලි නිපදවීම. ඉතින් විදුලි බලාගාරයක විදුලි නිපදවනවා හැර වෙන මොනවත් කරන්න බෑ. එතන තේරීමක් කරන්න නැහැ. ඒ එක විකල්පයනේ තියෙන්නේ. එවැනි අවස්ථාවක ආවස්තික පිරිවැය ශූන්‍ය වෙනවා. තුන්වෙනි අවස්ථාව අපි බලමු මේ දෙක ලියාගෙන. බලන්න පළවෙනි අවස්ථාවේ යටතේ ලියා ගන්න පුතේ අසීමිත සැපයුමක් පවතින ආර්ථික නොවන සම්පත්වල එතන උදාහරණ දීලා තියෙනවා හිරු එළිය, ස්වභාවික වාතය වගේ ඒවා. හරි. දෙවෙනි එක ලියා ගන්න පුතේ. ඇත්තටම දෙවෙනි එක කියන්නේ තුන්වෙනි එකේ ලියා ගන්න, දෙවෙනි එකට තාම කියලා දුන්නේ නැහැ. තුන්වෙනි එකේ තමයි මම කතා කරපු එක තියෙන්නේ. තුන්වෙනි අංකයට ලියන්නේ ඉස්තැනේ. විකල්ප භාවිතයන් නොමැති අවස්ථාවල. විකල්ප භාවිත නොමැති අවස්ථාවල. එතන උදාහරණ දෙකක් දීලා තියෙනවා. දැන් සමහර සම්පත් තුලත් විකල්ප භාවිත නැහැ. ඒකට උදාහරණ තමයි ගල් අඟුරු ආකාරයක ඊළඟ හුම්මානය කියන. ඒවා සම්පත් තුල එක භාවිතයයි තියෙන්නේ. දැන් භාණ්ඩ වලට උදාහරණ දීලා තියෙනවා එක් සුවිශේෂී කාර්යයක් සඳහා පමණක් යොදාගත හැකි ලෙස යොදාගත් ප්‍රාග්ධන භාණ්ඩ. උදාහරණ තමයි අර විදුලි ජනනය කරන නැත්නම් විදුලි බලාගාරයේ ඊළඟ ඔරලෝසු කන වගේ විකල්ප ප්‍රයෝජන නැහැ. හරි, මම කතා කරන අවසාන කාරණේ තමයි මේ ආවස්තික පිරිවැය ශූන්‍ය වෙන තුන්වෙනි අවස්ථාව පොඩ්ඩක් අමාරුයි. පොඩ්ඩක් අහගෙන ඉන්න මම උදාහරණයකින් කියලා දෙන්නම්. ඒ තමයි පුතා සමහර සම්පත් දැනට භාවිතා නොකර සේවා වියුක්තව තියෙනවා. අපි කියනවා භාවිතා නොකර තියෙනවා නම් සේවා වියුක්තව තියෙනවා කියලා. අන්නේ සේවා වියුක්තව තියෙන සම්පත් භාවිතයට ගද්දී කැපකිරීමක් කරන්න වෙන්නේ නැහැ. දැන් උදාහරණයක් මෙහෙම හිතන්නකෝ. රැකියාවක් නැතුව ඉන්න කෙනෙක් වේලි ගෙදෙට්ට වෙලා ඉන්න කෙනෙකුට රස්සාවක් හම්බෙනවා. ඒතර යාට ඇත්තටම කැපකිරීමක් නැහැ. ආවස්තික පිරිවැය ශූන්‍යයි. මොකද යාගේ විරැකියා තත්වයක් තියෙන. සේවා වියුක්ත වෙන්නේ. තව හොඳ උදාහරණයක් තමයි අපි හිතමු දැන් ගෙයක් හදන්න කියලා හිතාගෙන ගඩොල්, වැලි, සිමෙන්ති, කළු ගල් වගේ ඒවා මිලට අරගෙන ගිහිල්ලා ගෙදර වත්තේ දාලා තියෙනවා. සතියක් දෙකක් යනකම් ගේ හදන්න නැතුව ඔය තියෙනවා. විරැකියාවෙන් තියෙනවා. සේවා වියුක්තව තියෙනවා. භාවිතයට නොගෙන තියෙන සම්පත්. දැන් සති දෙකකින් විතර පස්සේ ඒවා භාවිතා කරලා ගේ හදද්දී ආය ආවස්තික පිරිවැයක් ඇති වෙන්නේ නැහැ. මොකද ඒවා ගෙනල්ලා තියෙන්නේම ගේ හදන්නනේ. අර දැනට භාවිතා නොකර තිබ්බ මොනවා හරි කම්කරු ප්‍රශ්න නිසා හෝ නේද? දැන් ඒවා යොදාගෙන නැවත ගේ හදද්දී ආය ආවස්තික පිරිවැයක් ඇති වෙන්නේ නැහැ. හැබැයි ඔයාලට හිතෙන්න පුළුවන් ඒවා මිලදී ගන්න වෙලාවේ ආවස්තික පිරිවැයක් තියෙනවා. ඒක ඇත්ත. දැන් මිලට අරන් ඉවරනේ. ඒවා නැවත භාවිතයට ගද්දී ආය අලුතෙන් ආවස්තික පිරිවැයක් ඇති වෙන්නේ නැහැ.
ඒකට අපි අවස්ථාව විදිහට දාන්නේ පොදු සේවා වියුක්තිය. භාවිතයට නොකර තියෙන සම්පත් භාවිතයට ගද්දී ආවස්තික ක්‍රියාවක් ඇති වෙන්නේ නැහැ. ආයෙත් දෙවෙනි එකේ ලියා ගන්න එතන අපි ලියමු. පොදු සේවා වියුක්තියක් පවතින සම්පත්. පොදු සේවා වියුක්තියක් පවතින සම්පත් භාවිතයට ගැනීමේදී. එතන පහලින් තියෙනවා පුතේ එනම් නිෂ්පාදනයට අවශ්‍ය කරන සියලුම සම්පත් සේවා වියුක්තව හෝ ඌන උපයෝජනය වී තිබෙන විට යම් නිෂ්පාදනයක් කරන්නේ නම් ආවස්තික පිරිවැය ශූන්‍ය වේ. උදාහරණ ගොඩනැගිල්ලක් ඉදිකිරීමට අවශ්‍ය සියලුම සම්පත් ශ්‍රමය, භූමිය, අමුද්‍රව්‍ය, යන්ත්‍ර සූත්‍ර සියල්ලම සේවා වියුක්තව තිබෙන විට ඒ ඉදිකිරේ නම් ඒ වෙලාවේ කැපකිරීමක් වෙන්නේ නැහැ. ආවස්තික පිරිවැය මොකද වෙන්නේ? ශූන්‍ය වෙනවා. හරි එහෙනම් අපි අද දවසට එච්චරයි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන පුතේ. ඊළඟ බ්‍රහස්පතින්දා නැවතත් ඔයා මේ ටියුට් එක හාර පේපරේ පළවෙනි පේපර් එක ලියාගෙන මේ දේශනයට සම්බන්ධ වෙන්න. තවදුරටත් මේ ලෙසන් එක සම්බන්ධ නොවෙච්ච දරුවෝ ඉන්නවා නම් ඒ අය මට කතා කරන්න. අනිවාර්යයෙන්ම අලුතෙන් දරුවෝ ඉන්නවා නම් ඒ අය ඔයා කතා කරලා මට සම්බන්ධ කරන්න. අපි ඉදිරියට මේ වැඩේ කරගෙන යමු. හරි එහෙනම් සුබ දවසක් හැමෝටම.